හලෝ හලෝ ඉතින් ගයිස් අද මං පෙන්නන්න යන්නේ මොබයිල් ෆෝන් එකෙන් PC version ගහන විදිය. ඔය ඉතින් සුල්තාන් අයියලා කොහොම වෙන්න එපා අපි දන්නවා කියලා බැනලා කමෙන්ට් දාන්න එපා. මං නිකන් ආතල් එකට දාන්නේ. ආතල් නෙමෙයි ඉතින් ඔය දන්නේ නැති කොල්ල කෙල්ලන්ට දැනගන්න තමයි මේ වීඩියෝ එක දාන්නේ. හරි මෙන්න මෙහෙම මේ ජොයිස්ටික් බටන් එක ඇදලා තියාගන්න. හරිද? ඔහොම ඇදලා තියාගන්න අතාරින්න එපා. හරිද? මේ සෙන්සිටිව් බටන් එක තියෙන්නේ. අන්න ඒ සෙන්සිටිව් එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ අපි යනවා මේකට. ක්ලික් කරලා මෙන්න මේක තියෙනවා නේ. ඔය දෙවෙනි එක ටච් කරන්න ඕ. ඊට පස්සේ මෙන්න මේක හම්බ වෙනවා. අර යටම තියෙන මික්ස් ටැබ් ඔහොම කියලා තියෙන්නේ. අන්න ඒක ටැබ් කියන එක මික්ස් කියන එක මේ ජොයිස්ටික් බටන් එක මේව කරගෙන ඉන්න. හරිද? ඔහොම ගන් එක අරගෙන ඉතින් මේක නිකන් ගහන්න ෆයර් කරන්න බෑ. ඔය කනෙක්ෂන් අවුලක් තියෙ ගයිස්. ඉතින් මගේ ෆෝන් එළියට නෑ. ගෙදරින් ෂේප් එකේ හොට්ස්පොට් ටිකක් පන්න ගත්තා. මේ උඩ පැනලා මේ අද ඊයේ තමයි හොයාගත්තේ ගයිස්. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. පරිස්සමෙන් ඉන්න. ඇලෙක්ස්. ඇලෙක්ස් YouTube channel එක ෆලෝ කරලා තියාගන්න. වැඩියම වින් ගහන කට්ටියට දෙනවා මං ගන්න වීක්ලි ලයිට් එක.